කවුරුත් කරන්නේ පොඩි පොඩි ඩ්‍රාමා ද නැද්ද? ඇත්ත වශයෙන්ම කිව්වොත් මෙගා ටෙලි නාට්‍ය වගේ තමයි නේ. පන්සලේදී එක ඩ්‍රාමා එකක්, වෙඩින් එකේදී එක ඩ්‍රාමා එකක් නේද? කඩේට යනකොට තව ඩ්‍රාමා එකක්, ගේ ඇතුලෙත් වෙනමම ඩ්‍රාමා එකක්. ඒක තමයි රියැලිටි ෂෝ. නේද? ගේ ඇතුලේ තමයි රියැලිටි ෂෝ එක තියෙන්නේ. යථාර්ථවාදීම ඩ්‍රාමා එක. කටවල් වල හඬනේ. මට හරි අත්දැකීම් ලැබෙනවා. දැන් මේ බණ වලට කතා කරනවනේ කෝල් වල. ඉතින් කෝල් එක ඩයල් කරන අතරතුරෙත් මුන් රණ්ඩු වෙලා. දන්නේ නෑ මං ෆෝන් එක ආන්සර් කරලා කියලා. මහා සද්දෙට එකිනෙකා එක්ක වාද කරගන්නවා. ඊට පස්සේදී මට කතා කරනකොට නිකන් බුදු වෙලා වගේ අපේ සයනාංශ ගහනවා. මට ඒ කියන්නේ මෙහෙමයි වෙන්නේ. තමන්ව කොච්චර තමන් විසින් රවට්ටගෙනද කියනවනම් එක් අහු වෙලා අනිත් එවුන් රවට්ටන්න යනවා. මං කියන්නේ දැන් මට කෝල් ඔයා කෝල් දෙනවා. ජීවිතේට නමෝ බුද්ධාය තෙරුවන් සරණයි ගාගෙන ආන්සර් කරලා තියෙන්නේ. හෙලෝ කවුද? මොකද්ද ප්‍රශ්නේ? එහෙමනේ කියන්නේ. ඒ තමයි නැචරල් මං. මං මොකටද කෝල් එකක් ආවා කියලා රඟන්න යන්නේ? ඒ තමයි මම. තියෙනකොට මං තෙරුවන් සරණයි හරි බුදු සරණයි හරි කියලා තියෙනවා. නිකන් බොරුවට තාල වෙනස් කර කර නේද? නැති සත්වයෙක් පෙන්වන්න ඕනේද? මොකටද එහෙම ජීවත් වෙන්නේ? හැබැයි ඇත්ත ජීවිතේ මල යක්කු වගේ නමෝ බුද්ධාය ගගා හිටියට. නේ? කරුණාවක් නෑ, මනුස්සකමක් නෑ, නේ? ඉවසිල්ලක් නෑ. අනිත් මනුස්සයාගේ දුක තේරෙන්නේ නෑ. ප්‍රශ්නේ තේරෙන්නේ නෑ. නේද? ඔබ වෙනස් වෙන්න පින්වතුනි. පතිරූප දේශේ දෙයියෝ දෙන්නේ නෑ. පතිරූප දේශේ බුදුහාමුදුරුවෝ දෙන්නෙත් නෑ. බුදුහාමුදුරුවෝ පාර කිව්වා පතිරූප දේශේ හදාගන්න. ඒක අනුගමනය කරන්න. ලස්සනට ඉන්න.